මුරුත්තෙට්ටුවේ ආනන්ද හොර ගණයා. උඹ හාමුදුරුවරු 8000ක් ගේන්නේ අනුරව එලවන්නද? මේ ආණ්ඩුව එලවන්නද? හොඳට මතක තියාගනින්, තොපේ මහා එකා ගෝටා ජොකත් නැතුව එලෙව්වේ. තොපි 8000ත් හරි තොපිට සුදු රෙදි අන්දලා යවන්නේ. ධර්මාශෝක අධිරාජ්‍ය ඇව්වේ ගෙදර 60000ක්. තොපිවත් අපි එහෙම කරන්නේ. තොපි 8000ක් ආවොත් අපි එනවා ලක්ෂ ගාණක් කොළඹට. නාඩගම් නවත්තපල්ලා. ජනාධිපතිතුමාට කියන මේ හොර ගණයින්ට ගණින් වහන්සේලාට බය වෙන්න එපා. හරි, මුන් ගෙනාපු ආණ්ඩුවක්, මුන් ගෙනාපු ජනාධිපති කෙනෙක් නෑනේ. මුන් මේකට රිංගගෙන මේකෙනුත් කකා ඉන්නව හැර දෙයක් මුන් ඒක වෙන මොකද්ද කරන්නේ? මේකට රිංගගෙන මේකෙනුත් කනවා මුන්. හරි, හොඳට මතක තියාගනි මුරුත්තෙට්ටුවේ මේ පාර තමයි ඔය උඹගේ බෙල්ලත් නැතුව උඹට යන්න වෙන්නේ. මේ කොළඹ විශ්වවිද්‍යාලයෙන් මහින්දලට ගත්ත පට්ටම් කුලපතිකම. එතකොට ලැජ්ජ නැද්ද? මේ රටේ හෙද හෙදියන් කුලප්පු කර කර රාජපක්ෂලගේ බල්ලා අවලං යා තෝ තොගේ පාඩුවේ හිටපිය. වල්ලේ ගුණවංශ මුරුත්තෙට්ටුවේ ආනන්ද තොපි ඔක්කොටම කියන්නේ. තොපේ සිවුරු නැතුව යවන්නේ. මිනිස්සුන්ගෙන් කනවා, මිනිස්සුන්ගෙන් ගෑනුන්ට කෙරිනවා, අරක්කු බෝතලේ ගහනවා, වලත්තවල් කුපාඩි සමන ජඩ පාහර තක්කඩි වැඩ සේරම කරගෙන තව මේ රටට අරින්නත් හදනවා. මෙදා පාර තමයි තොපි පාඩමක් ඉගෙන ගන්නෙ. රට සූදානම් වෙලා මුන් ටික සිවුරු ඇරලා ගෙදර යවන්න. මුන් ඉන්නකම් මේ රට දියුණු කරන්න බෑ. හොරුන්ට කාලා කන්න.